ඔන්න ආදරණීය හිතවතුනි, තර්මල් පෑඩ් ස්ටොක් එක නැවතත් අප්ඩේට් වුණා. කීප දෙනෙක්ට දාන්න බැරි වුණා අපිට තර්මල් පෑඩ්ස්. ඔන්න තර්මල් පෑඩ් ඇවිල්ලා තියෙනවා. අවශ්‍ය කට්ටිය ඉන්නවා නම් ඕඩර් කරන්න. ඔයාගේ දුරකථන වලට, ලැප්ටොප් වලට තර්මල් පෑඩ් රිපෙයාර් එක ඉවත් කරලා ඒවා ඩැමේජ් වෙලා තිබ්බා නම් අලුතෙන් තර්මල් පෑඩ්ස් දාගන්න. එතකොට ඔයාගේ ලැප්ටොප් එකේ දුරකථනයේ පැවැත්ම වැඩි වෙනවා. ඒ නිසා තාක්ෂණික ශිල්පීන් වගේම පාරිභෝගික හිතවතුනුත් අවශ්‍යයි නම් දැන්ම ඕඩර් කරන්න. මේ තර්මල් පෑඩ්ස් කෑලි 20ක් රුපියල් 500ක් විතරයි. අවශ්‍ය කට්ටිය දැන්ම ඕඩර් කරලා ළඟ තියාගන්න, ඕන වෙලාවක දාගන්න. සමහර වෙලාවට තාක්ෂණික ශිල්පීන් රිපෙයාර් කරාට පස්සේ ගොඩක් දුරට මෙව්වා ඇලිලා තියෙනවා මිඩල් හවුසින් එකේ. එතකොට ඒවා ගලවපුවම ආයේ ඒවම දාන්න බැහැ. එතකොට තර්මල් පෑඩ් නොසලකා හරලා දුරකථන සවි කරනවා. තාක්ෂණික ශිල්පීන්ට ඒක බඩු හොයාගන්න නැති නිසා සමහර වෙලාවට එහෙම කරනවා. මේක මං කාලයක් තිස්සේ හොයාගෙන මේ වැඩේ කරා. ඊට පස්සේ මට හිතුණා ඔයාලව දැනුවත් කරලා මේක ඔයාලගේ අතට දෙන්න ඕනම දෙයක් කියලා. ඉතින් පාරිභෝගික හිතවතුනුත් අතේ තියාගත්තට අවුලක් නැහැ. රිපෙයාර් එකක් අතරතුර තර්මල් පෑඩ්ස් දාලාද කියලා අහලා තර්මල් පෑඩ්ස් නැත්තම් මෙයින් එකක් දෙන්න, දෙකක් දෙන්න, CPU එකටයි EMC එකටයි දාගන්න. නැත්තම් ඔයාගේ දුරකථනයේ පැවැත්ම කෙටි කාලයකට සීමා වෙනවා. එහෙනම් ආදරණීය හිතවතුනි, අවශ්‍ය කට්ටිය ඕඩර් එකක් දාන්න ගිහිල්ලා එන්නම්.